දැන් මොකද්ද ප්‍රශ්නේ කියන්නේ? මොකද්ද ප්‍රශ්නේ? අරන් එන්න මට සපත්තු වෙලා ඇති ගන්න හෙට දාන්න. ආ ඔයාම කියන්නේ නෑ මේ සපත්තු දෙකද අනිත් දෙකද? ආ කකුලේ මැස්සෙක්. මේ ඔයාම කියන්නේ මොකක්ද දාන්න ඕන සපත්තු දෙක? මේ දෙකද අනිත් දෙකද? මේ දෙක. ආ එහෙනම් ඔය දෙක ලෑස්ති කරන්න. ඒ දෙකට මේ දෙක ආ ඕකට ගැලපෙන ඩෙනිමකුත් කියන්න එහෙනම්. අලුතෙන් ගත්ත එක. කොයි අලුතෙන් ගත්තේ කෝකද? ආ ඒ ටී-ෂර්ට් එක. සුදු පාට එකක්. සුදු පාට ටී-ෂර්ට් එක? ඔව්. සුදු පාට එකක්. ආ කබඩ් එක ගාලා පෙන්න. ඔයා කියන එක මං දෙන්න. කෝකද අඳින්න ඕනේ? ඔයා කියන එකක් මං අඳින්නම්. ඕකයි ඩෙනිමයි මේ සපත්තු දෙකද? ඈ? පුළුවන් නම් වෙන ගැලපෙන එකක් අඳින්න. නෑ ඉතින් ඔයා කියන එක අඳින්න අවුලක් නෑ. ඔයා තෝරලා දෙන්නකෝ එහෙනම්. මං ඔය නිකමට කිව්වේ ඉතින්. ඔයාට ගැලපෙන එකක් අඳින්න. හැබැයි සපත්තු දෙක දාන්න. අර කළු දෙක දාන්න එපානේ. කළු එක දාන්න. දාන්න එපා. ඒක දාන්න එහෙනම්.